Dạ, sư Tịch Quang đã về đến đến chùa nơi trú xứ nha quý vị. Try it, try it, try it. Okay, he's back. Con lấy một miếng như này, cái miếng mấy mét đó như vậy y vậy nó lấy cái miếng này mình ra luôn, ra tới luôn. Bên kia cũng hai vụ có tăng lên như vậy. Tăng rồi 4.000 miếng chưa? Rồi bỏ miếng dưới đây đi. Từ từ căng ra, căng. Cho căng ra. Rồi, đây. Rồi. Từ từ cho thời gian căng. Có cái nói cái căng ra. Quá chính xác. Cắt cho sư phụ Minh Thông một tấm luôn. Dạ 3 mét. Cái này chưa căng, mình không cái này chưa căng. Nó dùng cái kéo thẳng hoài sao? Vấn đề là hai phụ đó. Right? Okay, Okay. Everything good. Thank you. Right, you rest. You rest, sadhu. Dạ được rồi. Nói lời cảm ơn các hộ pháp tí Dạ. rất là nhiều. Thầy Thầy Phước Nghiêm cũng như các thầy là đã chăm Okay, lo cho Sam, con. like just ask you to rest and if they are going somewhere like out, just let them know, right? If they are going to India, like, tell him, right? Nên là Next time don't do that because I'm cái blame. gân ở cái dạ dày á. Have a rest, we'll go to have some thing. Dạ dày nó co bóp. Dạ. Bắt đầu là nó cứng lại. Ờ. Thì đâm ra là rất là đau đớn. Đấy, nhưng mà đến bây giờ thì Chào mấy em, tất cả bạn đỡ rất nhiều. Ừ. Vâng, nói chung là bây giờ mình phát hiện mình ra biết là biết mình nó là mình điều trị nó. Dạ, mình sẽ điều trị nó. Ừ. Có lời, thứ nhất là con tri ân Phật, thứ hai nữa là cũng các hộ pháp đã tận tâm giúp đỡ con, có Dạ. các thầy Phước Nghiêm cũng như là các thầy hộ pháp ở vòng ngoài trợ duyên thuốc men rồi đưa đi bệnh viện là rất là kịp thời. Ừ. Tối đêm đó là con cảm thấy như đúng là rồi, thầy khỏe được rồi. Dạ vâng. Thì nói chung là với cái tấm lòng tri ân và biết ơn tới tất cả mọi người. Vâng, không biết nói gì hơn ngoài A Di Đà Phật. A Di đà Phật, A Di đà Phật. Ừ. Dạ thầy Dạ, dạ, Bác sĩ nói thầy chúc khỏe, chúc thầy phải nhiều, chúc thầy phải nhiều. Thì làm như là nó co cái cơ bụng ấy, nó co cái cơ bụng ấy. Dạ. Co cơ bụng với lại chân thì nó vẫn bị thốn. Dạ. Nói chung là con bây giờ là con cần phải đi từ từ, cũng không thể đi nhanh như trước được. Dạ. Sẽ dần dần. Dạ. Vâng, cũng cố gắng bám theo đoàn và tu học và cúng dường Phật Pháp Tăng, cúng dường đại chúng, cúng dường tất cả mọi người, tin sâu vào những lời Phật dạy, rồi nhất tâm trì niệm vạn đức hồng danh A Di Đà Phật, cầu sanh cực lạc, hiện đời được an vui hạnh phúc, công việc được chư thiên chư Bồ Tát gia hộ, mọi thứ đều bình an và tốt đẹp. Dạ. Cũng như là những lần mình bị khảo nghiệm á, mình cần phải vượt qua. Dạ, nếu ngài Dạ Sam vâng. là theo thầy sát luôn hả thầy? Dạ vâng. Sam á. Dạ vâng, thầy Sam là thầy theo sát. Mọi thứ tiếng Anh là thấy giao tiếp được. Dạ, dạ. Thấy nói cho chứ con vậy đi theo kênh Sam đi lý do đó. Dạ, như con thì con không thể giao tiếp được. Thế này, ở cái bệnh viện đầu tiên ấy thì là cái phương tiện của họ là hơi kém. Dạ, dạ. Và họ không biết làm thế nào. Cấp huyện vậy. Dạ. Nên là bắt buộc phải chuyển cái bệnh viện lớn hơn. Dạ. Nhưng mà lúc đó thực sự là con rất là đau đớn. Ừ. Nhưng mà cũng tốt. Đau đớn vậy nhưng mà không biết là có nhớ Phật, niệm Phật được không? Ừ. Vẫn kiểm soát những hành vi của mình. Ừ. Mình là cái nhận biết, còn cơ thể này nó với mình về cái biết của mình nó hoàn toàn là tách biệt. Yeah. Ra đi cũng được mà. Yeah. Nhưng mà nếu mà còn duyên thì lại tiếp tục tu hành, hết duyên thì vâng, ra đi sớm thì cũng tốt đẹp, cũng về với Phật. Nhưng mà chắc là chưa đến mức độ thế. Yeah. Năm nay con xin hỏi thầy, năm nay thầy được mấy mươi tuổi rồi thầy? Con là 53 tuổi. Như thầy muốn lớn hơn các sư phụ khác ở trong đoàn nhiều nhất. Tụng thầy mà còn đi đầu đà cũng là một việc rất là sức khỏe tốt nha. Thầy nhỏ hơn sư phụ giữ giới thôi. Dạ. Đúng. Ồ, giữ giới lớn dạ. hả? Dạ, giữ giới lớn hơn. Giữ giới là 55 hay sao á. Dạ. Ồ, vậy sao? Dạ. Dạ. À. Cái quan trọng nhất là vâng, con cũng đang tập học, tu học, tiến tới làm sao mà không phụ ơn Đức Phật đã chỉ đường dẫn lối cho, và cũng không phụ ơn tới quê hương đất nước, cũng như là các thầy tổ, các niên hữu đồng tu, cũng như bà con cô bác ở Sri Lanka, rồi Singapore, rồi Thái Lan, cũng như khắp nơi trên thế giới. Con thật là với tấm lòng biết ơn và tri ân tất cả. A Di Đà Phật. Xin A Di Đà Phật. Dạ, A Di Đà Phật. Nhiều thầy thật là nhiều sức khỏe. Cho thầy nghỉ sớm à. Dạ, thầy đang nghỉ. Cho thầy mau khỏe. Dạ vâng. Ok ok. Dạ vâng. Chắc nhiều Phật tử hỏi thăm thế này. Dạ, dạ vâng, A Di Đà Phật. මේ වෙනකන් දික් වුණා. තව පොඩි කසාදෙත් කියලා වෙන කරගත්තොත් මේක මේ වෙලාව මොකද ගෙදර යන්න බැරි ගියා. මේක බලන්න එන්න වෙනවා. Anh ấy khỏe không? Dạ em khỏe. Nhớ anh quá trời. Nhớ quá hả? Cảm ơn. Thôi mình ở đây thôi, để một đoạn nữa đi, ráng thêm đoạn nữa đi rồi gặp bạn đồng tu xuống đón nè. Sư Minh Thiện xuống đón sư Tịch Quang nha quý vị. Sư phụ. Dạ vâng, A Di đà Phật. Sư đã đỡ nhiều chưa? Vâng, cũng đỡ được Đỡ đẹp quá. Vâng, một phần. Đưa sư đi rồi lại đưa sư về à? Cái này là cũng sư chia sẻ các vị huynh đệ này rất là mong nhớ sư Tịch Quang. Nhờ phước báu của Như Lai có gì con có gì đâu. Dạ, hoan hỉ. Dạ vâng. Mình tới đây. Tới đây thầy để thầy lên. Yeah, and we'd like to remind all of Cô đứng đây. Like this is going to be a donation today, like to the principal. Like can you just invite in your language and say donation. And also හරි ඒක අපි මුලින්ම දීලා ඉවරලා ඊට පස්සේ මොනවා හරි ඒගොල්ලන් Thank you for having us today. By chance that we, us Vietnamese, set foot on your land and meeting your people and all the sincerity and how nice your people are with treating us. And these YouTubers have a lot of followers and audiences from Vietnam and overseas. And they see how nice your country is, and they would like to make some donations. And that's what we're here today, to donate books and some whatever you need that you have with an envelope that you have here. Right, so I would like to invite you, like telling in your language to have this, like I would like to invite him to have this particular donation to our like honorable principal. Đúng rồi, ở ngoài em. Hiện Ah, okay. Yeah, so, excuse me. Ngồi đứng đây. මේක සල්ලි මෙතෙන් දෙන්න නේද? අපි කොහොමද let's go there. Let's go there. Okay, right, okay. මං හිතුවේ සර් මෙතන මුකුත් නෑ. වෙන්න නැතුව කියලා ඒක. හරි. Let's go, let's go. Come, come. Okay, you good? You happy? Tay nói chuyện khoanh lại nghe, khoanh tay lại. එන්න අපි හැමෝම ඉදිරියෙන් යන්න ඕනේ. ඉදිරියෙන්. ඉදිරියෙන් ඉදිරියෙන්. ස්වාමීන් වහන්සේලා පිටිපස්සෙන් යන්න ඕනේ. Yes, please. Nè, kết nối không là thiện, không được. Sao vậy? Mạng yếu hả? Ờ. Quay đi. Cái điện thoại đâu rồi? Em mượn. Đây bây giờ đi vô này đây các anh học sinh này. Đây các em học sinh nữa nha. Trường học Hello. Wow, các em học sinh cấp 1. This is for you. You just keep it somewhere and keep it to your guest, right? Now here you are not a YouTuber, right? Okay. Just tell him that here you are not a YouTuber, you are a guest. Thôi bây giờ mình Come, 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 come. John, come, come. Guest, guest. She can do it. She can do it, please. You come and sit. You come and sit. You are a guest here. My school. You come. You guest. You are also guest, right? Ok. Đỡ thôi, bay được rồi. Lên đây đứng. Dạ. Cứ lên đứng ngồi thôi được rồi. Rồi, cứ lên đứng đi. Quên của em mà nó em sợ rớt mạng quá mọi người. Có cứ để đây, sợ rớt mạng quá. Phát quà còn phát tiền không? Chưa lấy tiền mọi người nha. Đây, các em học sinh đây cả nhà. À, đi học mà sao ở chỗ này không có cái bàn ta? À, đây là quà bên chỗ ông Thiện á, chị em quay thôi. Chị biết em không thể kêu gọi từ thiện thôi. Mà bên kênh Thiện làm em. Right, ගරු විද්වතුන්ගේ අවසරයි. ඒ වගේම මේ ඉතා කෙටි කාලයක් තුළ පුංචි වැඩසටහනක් විදිහට මේක ඇරේන්ජ් කරලා දුන්නාට අපේ නියෝජ්‍ය තුමා මං අද තමයි මං හිතන්නේ මුලක හිටියා. හම් වෙලා නෙවෙයි ඊට කලින් පාසල් මං ඉස්සරහට ආවා. මේ අපේ වැඩසටහනක්. Do you have anything else to Đây là những cái phần quà nãy giờ mua cho các em học sinh nha cả nhà. Sớm giờ đi mua đó, đó mua được bao nhiêu này để hỗ trợ cho các em học sinh ở đây. Phải chờ đó qua đây và biết hiểu thêm những cái văn hóa của họ, cảm ơn đất của họ. Thank you, Sri Lanka, and thank you, Sri Lankans, for allowing us to visit your country, your beautiful countryside, and your beautiful people. And we wish you to achieve the best possible and achieve your goals. Thank you. Right, ඔයගොල්ලන්ගේ අරමුණු සාර්ථක කරගෙන වැඩ කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරා. ඒකම පොඩි නොකියපු දෙයක් මං ඇඩ් කරනවා. ඔයාලට පේනවා ඇති අර ටැටූස් අනම් මනම් ගහලා තියෙනවා. ඒගොල්ලන්ගේ කල්චර් එක මිසක් ඒගොල්ලන්ගේ හදවතින් එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. නමුත් අපි මේකේ කිසිම විටක ඔබව උත්ප්‍රේරණයක් කරන්නේ නැහැ මේ විදිහට ටැටූස් ගහන්න අනම් මනම් කියලා. මොකද මයිග්‍රේෂන් පැත්තේ මම ඉන්න හින්දා ටැටු එකක් තිබුණොත් එහෙම ඔයාලට කවදාවත් රටකට යන්න බැහැ යුරෝප් කන්ට්‍රි එකට. මම ඒක මතක් කරනවා සර්. ඒ නිසා අපි සමහර විලාසිතා කරද්දි ඒකේ ගුණ අගුණ දැනගෙන කාලය දැනගෙන කරන්න කියලා ගුරුවරයෙක් විදිහට මම ඔයගොල්ලන්ට මේ පුංචි ආදරණීය ඉල්ලීමක් කරනවා. එහෙනම් අපේ ස්වාමීන් වහන්සේගේ ප්‍රදේශයේ මම දන්නේ නැහැ හිතවත්තු ආනන්ද සර්, අපේ ධම්මකීර්ති හාමුදුරුවෝ, ඒ වගේම අපේ ධම්මවිජය හාමුදුරුවෝ, රයිට්, මේ ප්‍රදේශයේ මම හිතන්නේ සියලුම දෙනා දන්නවා නේද? ඒ නිසා මේ මම ස්වාමීන් වහන්සේලාට ආරාධනා කරනවා මේ අවස්ථාව වෙනුවෙන් යම් කිසි වචන දෙකක් කතා කරන්න. ඊට පස්සේ විද්වත්තුමාට චූටි වචන දෙකක් කතා කරලා වැඩසටහන විනාඩි 10කින් අවසන් වෙනවා. As my teacher always says, always be happy. Be එයා happy. කියනවා, ජොන් කියනවා, එයාගේ ටීචර් හැම වෙලේම කියනවලු And we wish you happiness. සතුටින් ඉන්න කියලා. Right? ඒතකොට ඔයගොල්ලෝ දැන් අම්මෝ වෙලාවත් පැනලා මොන මගුලක්ද මේ? ඈ දැන් නේද? සමහර ටීචර්ස් වල මං ස්තුතිවන්ත වෙනවා මේක මේ ඇරේන්ජ් කළාට පොඩි කාලෙකින් නේද? සාමාන්‍ය එකපාර වැඩක් වෙනකොට අපි ස්ට්‍රෙස් වෙනවනේ. එතකොට අපි ටිකක් පොඩි කේන්තියක් යනවා. ඒවා සාමාන්‍ය මනුෂ්‍ය ස්වභාවයක්. ඉතින් මේක මේ මට්ටමට ඇරේන්ජ් කරලා තිබ්බ එක ගැන අපි සතුටු වෙනවා. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා විද්වත්තුමාට. ඒ නැත්නම් කරදරයක් වුණාට මම කෝල් කරනවා මේ නේද? හෑන්ඩ්ස් ෆවුන්ඩේෂන් කියයි එක එක ඒවා කියයි ඇවිල්ලා අපි වැඩසටහන් කරනවා. නමුත් ඒ හැම දෙයකම ඇතුලේ කිසිදු ව්‍යාජ අරමුණක් නෑ විද්වත්තුමනි. ඒක මොනවා හරි දෙයක් නේද තමයි මේ සහයෝගයක්. දැන් අපි මම ගෞරවයෙන් පාසල වෙනුවෙන් ආරාධනා කරනවා අපේ ස්වාමීන් වහන්සේලා දෙනමගෙන් දෙවන දෙනමකට හෝ මොන හෝ ස්වාමීන් වහන්සේලා වචන ස්වල්පයකින් මේ අවස්ථාව මේ අපේ පිරිස හමු කරලා දෙන්න. මං ඒකේ සමරියක් හාමුදුරුවනේ මේගොල්ලන්ට ට්‍රාන්ස්ලේෂන් එකක් දෙන්නම් වීඩියෝ එක. Okay. Yeah, below as චීනාවේ සහ ඇමරිකාව ඇතුළු ලෝකයේ රටවල් ගණනාවක ඉඳලා මේ මොහොතේදී ශ්‍රී ලංකාවේ මේ මොහොතේ සිද්ධ වෙන දහම් චාරිකාව සඳහා වියට්නාම ජාතික මේ පින්වත් පිරිසගේ ගුරු හාමුදුරුවන් වහන්සේ නම කියන්න අපිට බැහැ, ඒ නම අමුතු නමක්. ඒ නිසා උන්වහන්සේ ඇතුළු සංඝ රත්නයත් මහායාන දහම පිළිපදින ස්වාමීන් වහන්සේලා මේ හැම කෙනෙක්ම බෞද්ධ අය, මොන රටක ජීවත් වුණත් මේ හැමෝම බෞද්ධ අය. නමෝ බුද්ධාය කියන එක තමයි ඒ අයගේ මුණ ගැසීමේදීත් අවසානයේදීත් තියෙන එකම වචනේ, මොකොත් වෙන නැහැ, නමෝ බුද්ධාය. ඒ පින්වත් පිරිස ඇතුළු මේ මොහොතට සහභාගී වූ ආදරණීය දුවේ පුතේ, හදිසියේ තමයි අපිට මේ විදේශ පිරිස දූත පිරිස මුණ ගැහිලා ඔවුන්ට යම් අවශ්‍යතා කිහිපයක් තිබුණා අපෙන් ශ්‍රී ලංකාවෙන් රැකවරණය සහ ශ්‍රී ලංකීය ජාතියේ ආගන්තුක සත්කාරය සහ බෞද්ධ දර්ශනයේ ගුණය ඔවුන්ගේ ජීවිතවලට බෙදා දීම. ස්වාමීන් වහන්සේලා දෙනමක් විදිහට අපි සති එකට පෙර ඉඳලම ඒ පිරිසට රැකවරණය සහ ආරක්ෂාවත් ඒ වගේම මඟ පෙන්වීමත් නිවැරදි විදිහට සිද්ධ කරමින් යහපත් අරමුණක් වෙනුවෙන් පියවර මනින්න අවශ්‍ය මඟ පෙන්වීම සිද්ධ කරන්න තමයි ඔවුන් අප හා ප්‍රකාශ කර සිටියේ. ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය ලබන දරුවන්ට සහ දුප්පත් ජනතාවට උදව් කරන්න ඕන අධ්‍යාපනයට සහ ඔවුන්ගේ ජීවිත ගොඩනගා ගන්න කියලා. ඒ අනුව තමයි කඳන්ගමුව පාසල අපේ චාමර සර්ගේ අධ්‍යාපනය ලැබුණු මුල් පාසල නිසා පාසලේ යම් අඩුපාඩු ඇති කියලා විශ්වාස කරපු නිසා මේ පාසලට පාසල් උපකරණ සහ මූල්‍යමය ප්‍රදානයක් සිද්ධ කරන්නට අද දවසේ තීරණය කළේ. ඒ අනුව මේ පිරිනමන පොත්වල ඔබගේ ජීවිතය දවසක මේ පිරිස මේ කතා කරපු දේ සහ හෙට දවසේ ලෝකයේ දකින්න සුදුසු උතුම් වෙනස් වෙන්නට හැකි වීරියවන්ත ධෛර්යවන්ත දුවෙක් සහ පුතෙක් වගේම පුරවැසියෙක් මිනිසෙක් බවට පත් වෙනවා කියන වීරිය අධිෂ්ඨානය ඇති කරගෙන මේ පොතක් Tamanට ලැබුණු මොහොතේදී අධිෂ්ඨානයක් ඇති කරගන්න කියලා ඉල්ලමින් ඔබේ පාසලට හෙට දවසේ හැකි විදිහට උදව් කරන්න මේ අය විශ්වාසයෙන් ඉන්නවා. ඒ නිසා ඔබේ පාසල කීර්තිමත් පාසලක් බවට පත් කරන්න මේ ලබලා දෙන පොතත් මේ ලබලා දෙන පෑනත් ජීවිතේ පෙරමග ලකුණක් හැටියට සරසා ගන්නට කියලා ආදරෙන් සෙනෙහසින් ඉල්ලමින් මං පැවිදි වෙන්න පන්සලට එනකොට අවුරුදු 14 දී පන්සිල් දන්නේ නැති කෙනෙක් කියලා අද මෙතන කතා කරන්න ඉගෙන ගත්තේ මේ පොතත් පෑනත් හරියටම පාවිච්චි කරපු නිසා බුදුහාමුදුරුවන්ගේ පණිවිඩය පුළුවන් උපරිමයෙන් ජීවිතේට ලං කරගත්ත නිසා කියන එක ආදරයෙන් සෙනෙහසින් දයාවෙන් සිහිපත් කරමින් පාසලේ විද්‍යාලයාධිපතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය සියලු දෙනාටත් ආදරණීය දූ පුතුන්ටත් සුභාශිංසන පිරිනමමින් වියට්නාම ජාතික පිරිස සහ ස්වාමීන් වහන්සේ සමග පැමිණි ඒ මාධ්‍ය YouTube මාධ්‍ය හසුරුවන ඒ මහත්තුරු ඇතුළු හැම කෙනාටම මේ පරිත්‍යාගය වෙනුවෙන් කෘතවේදීත්ව ස්තුතිය පුණ්‍යානුමෝදනා පිරිනමමින් විශේෂයෙන් මේ කළමනා කටයුතු කළමනාකරණය කළ අපේ චාමර ගුරු මහත්මයාට ගුරුතුමාටත් විශේෂයෙන් ස්තුතිවන්ත වෙමින් ඔබගේ අනාගතයේ සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවායි ආශිංසනය කරමින් ඔබට යහපතක්ම ප්‍රාර්ථනා කරනවා. සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. මේ අද දවසේ පිරිනමන පොත් සහ ඒ පෑන් ඇතුළු පාසල් උපකරණ නිසි විදිහට පරිහරණය කරන්න කියලා විනාශ කරන්න නැතුව පරිහරණය කරන්න කියලා හැම දෙනාගෙන්ම ආදරෙන් ඉල්ලනවා. සියලු දෙනාටම තුනුරුවන් සරණයි සුබ සන්ධ්‍යාවක් වේවා. Right, ගෞරව පූර්වක අපේ විශේෂයෙන්ම මම සර් එක්ක කතා කළා විනාඩි 20ක් විතර. සාමාන්‍යයෙන් අපිට ගොඩක් ගුරුවරු සහ විදුහල්පතිවරු ආයතන ප්‍රධානීන් හම්බ වෙනවා. මං සර් එක්ක මීට ඉස්සෙල්ලා කතා කරලා නැහැ. ඔබේ ජීවිතේට සහ පාසලට හම්බ වෙන්න ඕන හොඳම ගුරුවරයෙක් විද්‍යාලයාධිපතිතුමෙක් හමු වෙලා ඉන්නවා කියන එක අමතක කරන්න එපා. සර්ට මං සුබ පතනවා මේ පාසල ඉදිරියේදී දියුණු පාසලක් බවට පත් කරන්න හැකි හැම මොහොතෙදිම සර්ට සහ මේ පාසලට අපිට හැකි විදියට උදව් කරන්නත් ඉතාම සතුටෙන් අධිෂ්ඨානයක් ඇති කරගන්නවා. ඒක විශේෂයෙන්ම සතුටෙන් ප්‍රකාශ කරනවා. Right, ගෞරවපූර්වක ස්තුතිය පුද කරනවා අපේ ධම්මවිජය හාමුදුරුවන්ට ස්වාමීන් වහන්සේට අපිට ගොඩක් පුළුවන්කම දෙනවා මේ දිනේ ඇත්තටම ස්වාමීන් වහන්සේගේ කෙනෙක්ගේ ලේයර් එකෙන් බැහැරව අපිට සමහර වැඩ කරන්න වෙනවා. ඒක දුවන්න වාහන පෙරළුණා ස්වාමීන් වහන්සේ මතකයි මේ පාරවල් වල ගොඩක් දුෂ්කරයි වාහනේ පෙරළුණා. අපේ වාසනාවට ඉතින් අනිත් පැත්තට මේ වුණේ ගොඩක් පොලිස් වල ප්‍රොසීජර් එකේ ඒ ලොකු ගැටලුවක් අපි ඉගෙන ගත්තා. ඉතින් මේ සතුටින් මේ ගමන අපේ අපිට මැයි 10 වෙනකම් මේගොල්ලන් ප්‍රොටෙක්ට් කරන්න තියෙනවා. ලොකු මේ කාර්යභාරයක් ආරක්ෂක අමාත්‍යාංශයේ වෙන්නේ තුන් දෙනයි ලංකාවටම ඉන්නේ. ස්වාමීන් වහන්සේලා 30 දෙනෙක් මේකට වග කියනවා. රයිට්. ඔය. මම විතරක් කියනවා එහෙනම් අපේ ධම්ම කීර්ති ස්වාමීන් වහන්සේ මම කැමති වචන ස්වල්පයක් පවසනවා නම් මොකද ඔබගේ ප්‍රදේශයේ ඔබගේ ගෘහ ඔබ ඉන්න තෙක් කියලා මම හිතන්නේ. right, ඒ නිසා අපි වචන ස්වල්පයක් කතා කරලා තමයි ප්‍රධාන කියලා ගෘහ කතා කරනවා. අපේ මීරිගම අම්බලුක්කාරාම අධිපති අපේ පණ්ඩිත හාමුදුරුවෝ අවසරයි. ඒ වගේම අපේ ඊගල්පොත් ඇතුළු ආචාර්ය මහත්තයා සහ දුවා දරුවන් සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරලා වචන කීපයක් කියන්න ආරාධනා කරනවා. ඉතින් අද ගොඩක් සතුටු වෙනවා. ගෞරව ස්තුති පුද කරනවා නැවතත් අපේ ධම්මකිත්ති ස්වාමීන් වහන්සේට. මේක පුතේ ඇත්තටම මේ සරල කාර්යභාරයක් නෙමෙයි. ඔයගොල්ලෝ පොඩ්ඩක් නිවුස් වලින් බලන්න. ලොකු අර්බුදයක පාත් වෙලා තියෙන වැඩක් ස්වාමීන් වහන්සේ නේද? ඒ නිසා මේ අපි සමහර දවස්වල නිදාගත්තේ නෑ. සමහර වෙලාවට මේ අදත් අපි තාම නෑ. level. Right? මේ thank you for the like teacher who like demonstrated this. මම හිතන්නේ ඒක ඉතාම කරන්න ඇති නේද? That would be China, let's go for donation to her. And also what do you have anything else you can please? Đây là những cái phần quà nãy giờ hỗ trợ cho cái em học sinh nha cả nhà. Sớm giờ đi mua đó, đó mua được bao nhiêu này để hỗ trợ cho các em học sinh ở đây. Thank you, Sri Lanka, and thank you, Sri Lankans, for allowing us to visit your country, your beautiful countryside, and your beautiful people. And we wish you to achieve the best possible and achieve your goals. Thank you. Right, ඔයගොල්ලන්ගේ අරමුණු සාර්ථක කරගෙන වැඩ කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒකම පොඩි නොකියපු දෙයක් මං ඇඩ් කරනවා. ඔයාලට පේනවා ඇති අර ටැටූස් අරන් ගහලා තියෙනවා. ඒගොල්ලන්ගේ කල්චර් එක මිසක් ඒගොල්ලන්ගේ හදවතින් එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. නමුත් අපි මේකේ කිසිම විටක ඔබව උත්ප්‍රේරණයක් කරන්නේ නැහැ මේ විදිහට ටැටූස් ගහන්න අනම්මනම් කියලා. මොකද මයිග්‍රේෂන් පැත්තේ මම ඉන්න හින්දා ටැටු එකක් තිබුණොත් එහෙම ඔයාලට කවදාවත් රටකට යන්න බැහැ යුරෝප් කන්ට්‍රි එකට. මම ඒක මතක් කරනවා සර්. ඒ නිසා අපි සමහර විලාසිතා කරද්දි ඒකේ ගුණ අගුණ දැනගෙන කාලය දැනගෙන කරන්න කියලා ගුරුවරයෙක් විදිහට මම ඔයාලට මේ පුංචි ආදරණීය ඉල්ලීමක් කරනවා. එහෙනම් අපේ ස්වාමීන් වහන්සේගේ ප්‍රදේශයේ මම දන්නේ නැහැ හිතවත් ආනන්ද සර්, අපේ ධම්මකීර්ති හාමුදුරුවෝ, ඒ වගේම අපේ ධම්මවිජය හාමුදුරුවෝ, රයිට්, මේ ප්‍රදේශයේ මම හිතන්නේ සියලුම දෙනා දන්නවා නේද? ඒ නිසා මේ මම ස්වාමීන් වහන්සේලාට ආරාධනා කරනවා මේ අවස්ථාවේදී යම් කිසි වචන දෙයක් කතා කරන්න. ඊට පස්සේ විද්වත් ඔබතුමාට කූරි වචන කතා කරලා වැඩසටහන විනාඩි 10කින් අවසන් වෙනවා. As my teacher always says, always be happy. Be එයා happy. කියනවා, ජොන් කියනවා, එයාගේ ටීචර් හැම වෙලේම කියනවලු And we wish you happiness. සතුටින් ඉන්න කියලා. Right? ඒතර ඔයගොල්ලෝ දැන් අම්මෝ වෙලාවක් පැනලා මොන මගුලක්ද මේ? ඈ දැන් නේද? සමහර ටීචර්ස් වල මං ස්තුතිවන්ත වෙනවා මේක මේ ඇරේන්ජ් කරාට පොඩි කාලෙකින් නේද? සාමාන්‍ය එකපාර වැඩක් වෙනකොට අපි ස්ට්‍රෙස් වෙනවනේ. එතකොට අපි ටිකක් පොඩි කේන්තියක් යනවා. ඒවා සාමාන්‍ය මනුෂ්‍ය ස්වභාවයක්. ඉතින් මේක මේ මට්ටමට ඇරේන්ජ් කරලා තිබ්බ එක ගැන අපි සතුටු වෙනවා. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට. පෙර කරදරයක් ඔබතුමාට මම කෝල් කරනවා මේ නේද? හෑන්ඩ්ස් ෆවුන්ඩේෂන් ගියා, එක එක්කෙනා ගියා, ඇවිල්ලා අපි වැඩසටහන් කරනවා. නමුත් ඒ හැම දෙයකම ඇතුලේ කිසිදු අර ව්‍යාජ අරමුණක් නෑ. මොකද ඒ මොනවා හරි දෙයක් දෙන්න තමයි මේ සහයෝගය. දැන් අපි මම ගෞරවයෙන් පාසල වෙනුවෙන් ආරාධනා කරනවා අපේ ස්වාමීන් වහන්සේලා දෙනමගෙන් දෙවනි දෙනමකට හෝ මොනවා ස්වාමීන් වහන්සේලා වචන සේවකයන් මේ අවස්ථාව මේ අපේ පිරිස අමතරව මම ඒකේ සමරියක් හාමුදුරුවෝ මේගොල්ලන්ට ට්‍රාන්ස්ලේෂන් එකක් දෙන්නම් ඉතින් ඒගොල්ලෝ. Okay. තවත් ඒවා ලැබෙයි. ඒ වගේම ඔබතුමනි මේ අපිට ගැටලු සහගත දරුවෝ ඉන්නවා නම් අපි ලේඛනයක් හදලා රයිට් ඒ ලේඛනය අපිට දෙන්න. ඒකට අදාළ තව ලක්ෂයක අරමුදලක් තියෙනවා. ඒ ලක්ෂෙත් අපි ලබා දීමක් සිදු කරනවා. ඒ අදාළ මේ ගැටලු සහගත දරුවන්ට. මොකද අපිට වෙලා තිබ්බේ නැහැ බඩු ගේන්න. ඔව් එහෙම නැත්නම් තින්ත ගන්න වගේ අවශ්‍යතා මොනවා හරි තියෙනවා නම් ඒකට. Right. John, Tanya, where are you? Okay. Right. So John. Yes. Yeah. Like we'll explain. Bốn thùng này. So like there are some like trường phải chia cho các cháu nào. You can see the like environment. We have paint, like there are some needs, Okay. right? Maintenance, right? So then we can allocate the rest of the money for that. Okay. Okay. I'll make a bridge for that later, right? And let him know, right? Ờ, cái số tiền mà em đưa á, họ sẽ tu bổ trường học như là trong và ở ngoài. Thì hiện tại thì họ cần tu bổ rất nhiều, nên họ cảm ơn em đã số tiền đến đây. Right, එහෙනම් කෙටි කාලයක් තුළ මේ වැඩසටහන මේ අප වෙත දුන්නට අපි ගොඩක් ස්තුතියි. ඇත්තටම පාස්ටර් ආදි ශිෂ්‍යෙක් වශයෙන් මට ගොඩක් සන්තෝෂයි. මේ වේදිකාවේ La không được. ආරම්භ සැරයක්. Sao kỳ ta? මට මතකයි Bình thường em la được mà. මගේ නම කතා කරලා කතාවක් කියන්න වෙනකොට මට Bình thường em la. Do cái máy này nãy giờ họ quên bấm vào. ඊට පස්සේ මම මොකද කළේ, හැම එකේදීම ඉස්සරහට ඇවිල්ලා පුරුදු වුණා. අද මගේ ජොබ් එක කතා කිරීම, සංවිධානය කිරීම, කෝඩිනේට් කිරීම. රයිට්? මුදිතා. රයිට්, එතකොට මේ අපි අපේ ස්කිල්ස් හදා ගන්න ඕන පුතේ. දැන් මම ශ්‍රී ලංකන් එයාලයින් කේටරින් එකේ සේවය කරන හුදා කාමි. ඒ වගේම ඉංග්‍රීසි ගුරුවරයෙක්. ඉතින් සතුටුයි. ඔයාලගේ අනාගතය සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම පාසලේ නියෝජ්‍ය විදුහල්පතිතුමනිය මුදිතා මිස් ඔබතුමියට ආරාධනා කරනවා ස්තුති කතාවක් කරන ලෙස. My principal and miss who are going with us, my dear students, and we are all welcome to our school, and we should appreciate them and we should thank them, and thank you very much, dear sir and dear madam Moj. Thank you very much for giving us this such an opportunity to our children. Thank you. Right. Thank you. අවසාන වශයෙන් මේ දූත පිරිසේ නායකයා විදිහට ඉන්න Tik Chun Chai, right? Tik Chun Chai, his master's name? Thích Minh Tuệ. Thích Minh Tuệ සායාදි පිරිසටත් අපේ ස්ටාෆ් එකටත් ඒකම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ දෙවරට බොහෝ දේ දෙන්න නැත්නම් අපිට කරන්න බැහැ මේ කාරණාවේ. ඉතින් ඔබතුමාට මගේ පිරිසටත් මම ස්තුතිවන්ත වෙනවා මේ ආයෝජන කරන. මොකද ගෙවල් වල ඉඳ හම්බුනේ නෑ මේකේ. සමහර ගැටලු වැඩි වුණා මේ අපි එක එක වෙලාවල එක එක තැන්වල. ඉතින් බොහොම ස්තුතියි දරුවනේ ඔයගොල්ලන්ට සුබ අනාගතයක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා. දවසක ආයෙ හම්බ වෙමු. ෆොටෝස් එහෙම ගන්න කැමති නම් ඔයගොල්ලෝ ගන්න. මේගොල්ලෝ එහෙම කපා කන්නේ නෑ. ජය වේවා. Thank you. Of course. Yes. Right. උදේ අපි හැමෝටම මේගොල්ලෝ වෙනුවෙන් නමෝ බුද්ධාය කියලා ඒක අපිට පව් නෑ මොකද අපි බුදු රජුන් වහන්සේගේ මාවත යන කට්ටියනේ අපි ටිකක් දැන් අර මොඩර්නයිස් වෙලා තිබ්බට නමෝ බුද්ධාය කියලා අපි පොඩ්ඩක් බ්‍රීත් කරලා අපි වැඩේ අවසන් කරමු. බොහොම ස්තුතියි වෙනවා. Right. නමෝ බුද්ධාය. නමෝ බුද්ධාය. Thank you so much. Right, you can take photos if you like. Thank you, sir. Right. Okay. Your Tanya. Ờ. Okay. Draw the teapot near to the sun. Đúng rồi, 5.000. Mạng ở đây sao like cũng được à? Đúng rồi, rồi, John, if you take photo, කමක් නැති ෆොටෝ එකක් දැන් ගන්න එකේ. Ok ok. So එහෙනම් යන් Rồi ok. මෙතන පල්ලෙහා මේ පඩි පෙළේ පල්ලෙහා නේ. හා හා හරි. Để máy này vào anh em mình. Ừ. Okay, take photo, no worries, no worries.